ආයුබෝවන් කියලා පිළිගන්නවා JJ Farm House YouTube channel එකට ඔයාලව සාදරයෙන්. ඉතින් අද වීඩියෝ එක ගෙන විත් තියෙන්නේ දවසේ ගම් කිකිලි පැටවුන් ඔබට අපෙන් කුමන ආකාරයෙන්ද මිලදී ගැනීමේ හැකියාව පවතින්නේ කියලා විස්තර කිහිපයක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ ඔයාලා ගන්න අපේ සතුන් ඔයාලට පුළුවන් අපේ කුරුණෑගල දඹුල්ල ගලේවෙල යන ශාඛාවන් වලට පැමිණුණොත් මෙම සතුන් දැක බලා ඔබගේ ෆාම් එකට හෝ ගෙවත්තට මෙම සතුන් නොමිලේම ප්‍රවාහනය කර ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් විශේෂයෙන්ම දේ තමයි මේ ගන්න හැම සතෙකුටම මාසයක වගකීම් කාලයක් ලබා දෙනවා. ඒ වගේම තමයි සත්තු හදිස්සියේවත් බිත්තර දැම්මේ නැති වුණොත් අපි ඒ සතුන්ට සතුන් මාරු කර දීමක් අපි ඔයාලට කරලා දීලා තියෙනවා. ඉතින් මේ දේවල් කට වචනයට වෙන දේවල් නෙමෙයි, ලියකියවිලි ඇතිව ගානට පිළිවෙලට ලස්සනට වැඩේ වෙන දේවල්. ඉතින් ඔයාලට පුළුවන් ගලේවෙල, කුරුණෑගල ගලේවෙල, දඹුල්ල යන අපේ ශාඛාවන් තුනෙන් එකකට පැමිණියොත් ඉතින් මෙම සතුන් ඔයාලට දැක බලා හොඳ නිරෝගිමත් සතුන් දැක බලා ඔබට අවශ්‍ය සතුන් තෝරාගෙන වෙන් කරගෙන ඔයාලට පුළුවන් ඔබගේ ෆාම් එකටම මේ සතුන් නොමිලේ ප්‍රවාහනය කර ගැනීමට. ඉතින් ප්‍රධාන වශයෙන් කියන්න ඕනේ ඔයාලා සතුන් අවම 50ක්වත් ගන්න ඕනි කියලා තමයි වෙන තැන් වලින් කියන්නේ. අපි එහෙම නෑ. අවම සතුන් 25න් උඩ ඕනෑම තැනකට ලංකාවේ අපි ප්‍රවාහනය කරලා දීලා තියෙනවා, කරලා දෙනවා. ඒ වගේම තමයි ඔයාලා මේ ගන්න සතුන්ට කලින් මුදල් ගෙවීමට කිසිදු අවශ්‍යතාවයක් වන්නේ නෑ. ඔයාලා ඕඩර් එක දාලා ඔයාලගේ ෆාම් එකට සත්තු ගෙනත් බෑවට පස්සේ තමයි ඔයාලට මුදල් බඳින්න තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලා දැනගන්න ඕනේ මේ සතුන්ගේ මිල ගණන් කොයි ආකාරයෙන්ද. ඉතින් ඒ වගේම තව එකක් කියන්න ඕනේ, මේ සතියෙන් සතිය ඒ වගේම මාසෙන් මාසෙට මෙම සතුන්ගේ මිල ගණන් වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා අපි හැමදාම වගේ සතියට එකපාරක් හෝ මාසෙන් මාසෙට අපි මෙම සතුන්ගේ මිල ගණන් වෙනස් වෙන්නේ කොයි ආකාරයෙන්ද, මෙම සතුන් ඔයාලට කොයි ආකාරයෙන්ද මිලදී ගන්න පුළුවන් කියන හැමදේම අපි ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ රූප රාමුව වලින් පේන්නේ අපි ඔයාලගේ ෆාම් එකට සත්තු ගෙනත් දෙන්නේ කොයි ආකාරයෙන්ද, ඉතින් ඒ ක්‍රියාවලිය කුමන ආකාරයෙන්ද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ගෙනාවට පස්සෙත් ඔයාලට සතුන් චෙක් කරලා බලලා මේ සතුන් හොඳද නැද්ද කියලා බලලා හොඳ නිරෝගිමත්ද, ඒ වගේම තමයි මෙම සතුන් හොඳ නිරෝගිමත් සතුන් අවශ්‍ය කාලෙට අවශ්‍ය නියමිත ප්‍රමාණයෙන් නියමිත මාත්‍රාවෙන් එන්නත් කරන ලද සතුන්. ඒ වගේම තමයි මේ සතුන් ඔයාලට අපි නිකන් දෙන්නේ නැහැ. දුන්නට පස්සේ කොයි ආකාරයෙන්ද සතා බිත්තර දානකම් හදාගන්න ඕනි කියන සියලුම උපදෙස් සහිතව තමයි අපි ඔයාලට මේ සතුන් බාර දීම කරන්නේ. ඒ වගේම තමයි සතුන්ගේ මිල ගණන් මාසෙන් මාසෙට දවසින් දවස වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන හැම වෙලාවකම අපි ඔයාලට මේ වගේ වීඩියෝ එකකින් අපි ගෙනත් දෙනවා. ඉතින් අපි බලමු මේ සතියේ දැනට ඔයාලට මේ සතුන් කුමන මිල ගණන් යටතේද අපෙන් මිලදී ගැනීමේ හැකියාව පවතින්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් දවසේ ගම් කිකිලි පැටියෙක් අපෙන් රුපියල් 65ක් වැනි මුදලකට ඔයාලට මිලදී ගැනීමට. ඉතින් ගොඩක් අය කියනවා කොහොමද ඔයාලා ඔය මිලට දෙන්නේ? ඒ වගේම රුපියල් 40ට 50ට බිත්තරේ ගන්නේ කොහොමද ඔයාලා ඔය වගේ සතුන් ඔය රුපියල් 60ට 65ට දෙන්නේ? මෙහෙමයි. සතුන් අපි හදන විදියත් අනුව තමයි අපිට ලාභය තීරණය වෙන්නේ. ඔයා කඩෙන් කෑම ගෙනත් දීලා ඒ අවශ්‍ය නියමිත විදියට ප්‍රමාණයෙන් හැමදේම කරගෙන ගියොත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඉතින් වැඩි කතාවක් ඕනේ නෑ. අපි මිල ගණන් කතා කරමු. ඔබට දවසේ ගම් කිකිලි පැටියෙක් රුපියල් 65ක් වැනි මුදලකට ඔබට අපෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි ඔබට අපෙන් සතියේ පැටියෙකු රුපියල් 80ක් වැනි මුදලකට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. දවසේ ගම් කිකිලි පැටියෙක් රුපියල් 65කටත් සතිය, ඒ වගේම රුපියල් 80කටත් සති දෙක 95යි, සති දෙකේ කිකුල් පැටියෙක් රුපියල් 95කට සහ මාසේ පැටියෙක් ඔයාලට අපෙන් රුපියල් 220කට ඔබට අපෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. සතියේ පැටියෙකු රුපියල් 80ක් වැනි මුදලකටත්, ඒ වගේම දවසේ පැටියෙක් රුපියල් 60ක් වැනි මුදලක, 65ක් වැනි මුදලකටත්, ඒ වගේම තමයි 220ක් වැනි මුදලකට ඔයාලට අපෙන් මාසේ පැටියෙක් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ගම් කුකුල්ලු ගැන කතා කරොත් එහෙම මේ ගම් කුකුල්ලුන්ගෙත් ඉන්නවා විශේෂ වර්ග කිහිපයක්. නේකඩ් නෙක්, කඩකනාත්, ඒ වගේම අපේ විශේෂ සාම්ප්‍රදායික කර්දගොඩල, ඒ වගේ ඔයාලට මේ සතුන් වෙන් කරලා ඔයාලට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න ඕන, ඔයාලා අපේ ෆාම් එකට පැමිණුණාට පස්සේ ඔයාලට ගම් කිකිලි පැටවුන් පමණක් නොවෙයි, සුදු බිත්තර දමන සුදු බිත්තර කිකිලි පැටියන්, ඒ වගේම රතු බිත්තර දමන රතු. බිත්තර කිකිලි පැටවුන්, ඒ වගේම බිත්තර දමන වයසේ සතුන්, ඒ සියලුම වයස් කාණ්ඩ වලින් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි බිත්තර දමන ගම් කිකිලි පැටවුන් සහ සෝරි බිත්තර දමන ගම් මව් සතුන් සහ ගම් කුකුල්ලු, ඒ හැම ඕනෑම සතෙක් ඔයාලට අපෙන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් වැඩි විස්තර ඕන නෑ, ඔයාලට පුළුවන් අපේ දුරකථන අංක වලට ඇමතුමක් ලබා දීලා මේ සතුන් ඔයාගේ ෆාම් එකටම ගෙන්වා ගන්න. ඔයාට දාන්න තියෙන ඕඩර් එක විතරයි. ගෙදරට ගෙනාවට පස්සේ ඔයාට මුදල් ගෙවීමක් කරලා මේ සතුන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි අපි ලංකාවේ ඕනම තැනකට නොමිලේ ප්‍රවාහනය කරලා දෙන්නත් අපි වග බලා ගන්නවා. ඉතින් එන්න JJ Farm House Kurunegala Galewela Dambulla යන අපේ ශාඛාවන් වලට..